ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න අපේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙන්න යන්නේ. ඉතින් අද අයිටම් 8ක් ඇවිල්ලා තියෙනවා අලුතෙන් ඔයාලට දෙන්න, සුපිරිම අඩුවට දෙන්න තමයි අපේ සාලිය ඔන්ලයින් පේජ් එක හරහා ඔයගොල්ලොන්ට, ඉතින් මගේ වීඩියෝ බලන යාළුවන්ට අඩුම අඩු මුදලට අපේ ආපු අලුත්ම අයිටම් ටික දීලා ඉවර කරන්න. ඔන්න අදත් අපි අයිටම් 8ක් ගෙනල්ලා තියෙනවා. ඉතින් බලමු අයිටම් 8 මොනවාද කියලා. අද ටිකක් කම්පියුටර් පැත්ත පාවිච්චි කරන කට්ටියට සෙට් වෙන අයිටම් ටිකක් ගෙනල්ලා තියෙනවා. ඊට අමතරව තව අයිටම් දෙක තුනකුත් ගෙනල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ බොක්ස් එකේ එන පොඩි ටෝච් එක. මෙන්න මේ ටෝච් එක. මෙන්න මේ ටෝච් එක මේ වගේ එකක් සයිඩ් එකේ ටෝච් එක තියෙනවා, ලෑම්ප් එකක් වගේ පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ටෝච් එක වෙළඳ පොළේ හත් අට සීයට හැමතැනම තියෙන්නේ. ඉතින් අපිට ඔයාලට අඩුම මිලට තමා අපි කොහොමත් භාණ්ඩ සේල් කරන්නේ. ඉතින් මේ ටෝච් එක අපි ඔයාලට අපේ පේජ් එක හරහා මේ වීඩියෝ බලන ඔයාලට රුපියල් තුන්සිය අනූවක් වගේ අඩුම අඩු මුදලකට තුන්සිය අනූවකට ඔයගොල්ලන්ට මේක ගන්න කොහෙත්ම නෑ කොහෙවත්. ඉතින් ඔයාලට තුන්සිය අනූවක් වගේ අඩුම අඩු මුදලකට මේ ටෝච් එක අපි දෙනවා. ඉතින් මේකෙන් ඕන තරම් බඩු තියෙනවා අපි ගාව. ඕන ගෑලි ගාණක් දෙන්න පුළුවන්. ඉතින් අවශ්‍ය ඕන කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාගන්න. ඉවර වෙන්න කලින් දාගන්න. සාමාන්‍යයෙන් වීඩියෝ එකක් දාලා සතියක් විතර යද්දි බඩු ටික ඉවර වෙනවා. සමහරක් දේවල් වල ස්ටොක් ආපහු ආවහම තමා අපිට දෙන්න වෙන්නේ. ඉතින් කම්පියුටර් පැත්තෙන් ගන්නවා නම් මෙන්න මේ කම්පියුටර් ස්පීකර් එක පෙන්නන්නම් ඒක. මෙන්න මේ කම්පියුටර් ස්පීකර් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකෙත් දැනට කෑලි අපි ගාව සාමාන්‍ය 50ක විතර ස්ටොක් එකක් තියෙනවා. මේක අපි ඔයගොල්ලන්ට සාමාන්‍ය මේකේ හොඳට බේස් ක්වොලිටි එකත් එක්කම හොඳ ස්පීකර් එකක්. මේක අපි ඔයගොල්ලන්ට අපේ පේජ් එක හරහා එක්දාස් හාරසිය පනහක් වගේ අඩුම අඩු මුදලකට ලබා දෙනවා. මෙන්න මේ බ්‍රෑන්ඩ් එක K100 කියන මොඩල් එක. ඉතින් මේකත් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔඩර් එකක් දාගන්න. ඒ වගේම තමා අපි ගාව ආය ඇවිල්ලා තියෙනවා කීබෝඩ් එක. මෙන්න මේ කීබෝඩ් එක මේක. සාමාන්‍යයෙන් දැන් කීබෝඩ් එකක් වෙළඳ පොළේ රුපියල් එක්දාස් පන්සියයක් දෙදහක් වගේ යනවා මං දන්න විදියට. ඉතින් මේ කීබෝඩ් එක අපේ පේජ් එක හරහා ලබා ගන්න ඔයාලට රුපියල් අටසිය අසූවක් වගේ අඩුම අඩු මුදලකට ලබා දෙනවා. ඉතින් ඒකත් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තමා මවුස් වර්ග දෙකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ මවුස් එකයි. මේක RGB mouse එක, ලයිට් සිස්ටම් එකක් එක්ක තියෙන. මේක නෝමල් HP ලගේ නෝමල් මවුස් එක. ඉතින් මේ HP ලගේ නෝමල් මවුස් එක අපි ලබා දෙන්නේ ඔයගොල්ලන්ට රුපියල් හාරසිය අසූවකට. හාරසිය අසූවක් වගේ අඩුම අඩු මුදලකට තමා මේ HP brand එකේ මවුස් එක අපි ඔයගොල්ලන්ට ලබා දෙන්නේ. ඉතින් මේ RGB mouse එක අපේ පේජ් එක හරහා ඔයාලට එක්දාස් හාරසිය පනහක් වගේ අඩු මුදලකට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමා මෙන්න මේ කම්පියුටර් VGA cable එකයි, ඒ වගේම මෙන්න මේ පවර් කේබල් එකයි. මෙන්න මේ පවර් කේබල් එකයි දෙකම අපි ගාවට ඇවිල්ලා තියෙනවා. මේ එකක් රුපියල් හාරසිය පනහයි වෙන්නේ. පවර් කේබල් එකත් හාරසිය පනහයි, VGA cable එකත් හාරසිය පනහයි. මේක හොඳ කේබල් එකක් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ කේබල් එක. ඉතින් මේකෙත් ඕන තරම් අපි ගාව ස්ටොක් තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තමා අපි ගාව මෙන්න මේ අනූවටයි XLR කියන මයික් එක ඇවිල්ලා තියෙනවා. මේක අහුජා ඔරිජිනල් නම් නෙමෙයි, සාමාන්‍ය මේක කොපි එකක්. ඉතින් මෙන්න මේ මයික් එකෙත් අපි ගාව දැන් ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකත් බලමු අපි කරලා. ඉතින් හොඳ දිග කේබලයක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ වගේ ලස්සනට පැකින් එකකුත් එක්ක මයික් එක ඇවිල්ලා තියෙනවා. සාමාන්‍ය මයික් එක හොඳ බරයි. ග්‍රෑම් දෙසීයක් විතර, දෙසිය පනහක්, දෙසීයක් විතර තියෙනවා. ඒ වගේම. ස්ටෑන්ඩ් එකකට හයි කරනවා නම් මේ සොකට් එකත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මයික් එක අපේ පේජ් එක හරහා ඔයගොල්ලන්ට 1480ක් වගේ අඩු මුදලකට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය අයිටම් ටික පෙන්වන්න තමා අද අපි ආවේ. ඉතින් ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා නම් ඕඩර් එකක් දාගන්න. ඒ වගේම තමා මේ දවස් ටිකේ ඕඩර් දුන්න හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් ඔයාලට හැමෝටම ගොඩක් ස්තුතියි ෂෙයා කරලා වීඩියෝ වලට ලයික් කරලා දෙන සපෝට් එකට බොහොම ස්තුතියි. ඉතින් මොනවා හරි ඕඩර් එකක් තියෙනවා නම් දාගන්න අපේ පේජ් එක හරහා ඕනම දෙයක් ඕගොල්ලන්ට අඩුවට ගන්න තව කෙනෙක්ට ගන්න පුළුවන් වෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා පොඩි ෂොප් එකක් දෙන්න කියලා හැමෝගෙම ඉල්ලනවා. ඉතින් ඔන්න ආයෙ එහෙනම් මේ වගේ සුපිරිම අයිටම් ටිකක් එක්ක නැවතත් හමු වෙන බලාපොරොත්තුවෙන් හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..